අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Anytiplk ඉතින් කියන අලුත් වීඩියෝ එකට. අද අපි මේ WhatsApp ස්ටිකර් හදන්න යන්නේ WhatsApp web එකෙන්. ඔයාලට WhatsApp web එක ෆෝන් එක නැතුව පාවිච්චි කරන විදිහ ගැන මම වීඩියෝ එකක් කරලා තිනවා විනාඩි 2ක වගේ. ඔයාලා ඒක බැලුවේ නැත්නම් මම ඒක දැන් උඩින් දාන්නම්. ඔයාලා මුලින්ම මැසේජ් එකක් ටයිප් කරගන්න එක්කෙනෙක් තෝරගන්න. ඊට පස්සේ යට මේ තියෙන ඉමෝජි ලකුණ ඔබලා ඊට එහා පැත්තේ තියෙන ස්ටිකර් තියෙන තැනට යන්න ඕන. ඔයාලට පේනවා දැන් ක්‍රියේට් කියලා එකක් තියෙනවා. ඒක ඔබන්න ඕන. ඒක ඉබුවන් පස්සේ ඔයාලට ඔයාලා ගැලරියෙන් හරි PC එකකින් ලැප් එකකින් වගේ ඔයාලට කැමති ෆොටෝ එකක් මෙතෙන්ට සිලෙක්ට් කරලා ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා එතන කතරක අයිකන් එකක් තියෙනවා. අපිට පුළුවන් ඒකෙන් මේ විදිහට වටේට බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න. ඔයාලට මේ කරද්දි වැරදුනොත් එහෙම මේ දකුණු පැත්තේ තියෙන ඊතලය ඔබලා අයපව එක අන්ඩු කරගන්න පුළුවන්. මම අයපව එක ගානට කපා ගන්න. මේ අරන් එන කඩේර අයපව පටන් ගත්ත තැනටම සෙට් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න පුළුවන්. ඔයාලට කැමති නම් මෙතෙන්ට ඉමෝජි ස්ටිකර් වගේ ඒවා දාගන්නත් පුළුවන්. ඒ වගේ මෙතන මේ තිතෙන් අල්ලලා උඩට කරලා ඒ වගේ සයිස් එක අඩු වැඩි කරගන්න පුළුවන්. මම නම් මෙතන ස්ටිකර් දාන්න යන්නේ නැහැ. ඊට එහා පැත්තේ තියෙන T අකුර ලාංඡනය බලලා මම ටෙක්ස්ට් එකක් ටයිප් කරගන්නවා. මේවා ටික මම ගානට ප්ලේස් කරගන්නවා. මේ විදිහට ඔයාලට කැමති වචනයක් ටයිප් කරගන්න පුළුවන් මේ මෙතනදී. ඒක උඩ ක්ලික් කරලා මේ විදිහට ඒක තැන් වලට ගෙනියන්න පුළුවන්. ඔයාලට කැමති තැනකින් තියාගන්න. මම මේ විදිහට යටින් තියලා ටයිප් කරගන්නවා. ඔයාලට මේ අකුරු වල පාට ඒ වගේම අකුරු වල ෆොන්ට් එක වගේ දේවල් මේ යටින් වෙනස් කරගන්න පුළුවන්. මම මේ විදිහට කරගන්නවා. දැන් ඔයාලගේ වැඩේ ඉවරයි. දැන් ඔයාලට තියෙන මැසේජ් එක යවන්න විතරයි. හැබැයි ඔයාලට මේක ඔයාලා ආයපහු සැරයක් කාටට මැසේජ් එකක් අරින්න යනකොට මේ ස්ටිකර් එක මෙතන නැහැ. ඒකින්ද ඔයාලා මෙන්න මේ විදිහට මෙතෙන්ට ගිහිල්ලා copy sticker image කියන එක දීලා copy කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා ආපහු සැරයක් එනකොටත් ඔයාලට මේ ස්ටිකරේ මෙතනම තියෙනවා. මම ආපහු සැරයක් මෙතෙන්ට ඇවිල්ලා පෙන්නන්නම්. හරි ඔයාලා මං හිතන්නේ දැක්කා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා යට රතු පාට දකුණු පැත්තේ තියෙන subscribe button එකත් ඔබලා නොදන්න අයටත් දකින්න share කරගෙන යන්න. එහෙනම් thank you.